කලර් එක මේකේ අර අපි කහ එහෙම ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා කියලා තියෙනවනේ. එතකොට ඒ නැචරල් කලර් එක තමයි මේකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා මේක 100%ක් නැචරල් කියලා මේක. සුබ දවසක් ඔයාලා හැම දෙනාටම හැමදාම වගේ ඔයාලා හැමෝම මගේ YouTube channel එකට ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද කතා කරන්න හිතුවා මේ දවස්වල මම ආසාවෙන්ම භාවිතා කරන සප්ලිමන්ට් තුනක් ගැන ඔයාලත් එක්ක බෙදා ගන්න ඕනි කියලා. ඉතින් මට ගොඩාක් හොඳ රිසල්ට්ස් ලැබුණු නිසා මම හිතුවා මේක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕනි කියලා. ඉතින් දිගටම රැඳිලා ඉන්න අපි බලමු මොකද්ද මේ සප්ලිමන්ට් මොනවාද සහ මේ වලින් මොන වගේ ප්‍රතිඵලද මට ලැබුණේ. ඔයාලා මේ වෙනකොටත් මේ ගැන දැනුවත්ද කියලා වීඩියෝ එකට ගිහිල්ලා බලමු. ඉතින් දිගටම රැඳිලා ඉන්න. ඉතින් මේ දවස්වල මගේ ආසම සප්ලිමන්ට් එක තමයි මෙන්න මේ සිලොන් සයන්ස් ආයතනය නිෂ්පාදනය කරලා තියෙන Glow ABC කියන සප්ලිමන්ට් එක. ඉතින් මේ දවස්වල ඔයාලා දන්නවා ඇති අපේ හැමතැනම වගේ ෆේමස් ජූස් එකක් තමයි ABC juice එක කියන්නේ. ඉතින් ඒ කියන්නේ A වලින් ඇපල්, B වලින් බීට්‍රූට්, C වලින් කැරට් මේ තුන නැචරල් බ්ලෙන්ඩ් කරලා මේ ඩ්‍රින්ක් එකක් විදියට ගන්න එකෙන් අපේ නැචරල් බියුටි එක වැඩි කරගන්න පුළුවන් කියලා ෆේමස් වෙලා තියෙන ඩ්‍රින්ක් එකක්. ඉතින් අපේ ලංකාවේ කට්ටියත් මේ දවස්වල මේක හදාගෙන බොනවා. ඉතින් මේ කාර්යබහුලත්වයත් එක්ක මේක හදාගෙන බොන්න බැරි අය වෙනුවෙන් තමයි මෙන්න මේ Glow ABC එක නිෂ්පාදනය කරලා තියෙන්නේ. මේක 100%ක් නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් තමයි ඉන්ක්ලූඩ් කරලා තියෙන නිසා මේකේ නැචරල් එක්ස්ට්‍රැක්ට් එක අරගෙන තමයි මේ සප්ලිමන්ට් එක නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒ නිසා අපිට 100%ක් වගකීමෙන් මේක ගන්න පුළුවන්. මේත් එක්ක සිලොන් සයන්ස් ආයතනයේ සියලුම නිෂ්පාදන නිෂ්පාදනය කරලා තින්නේ තත්ත්ව සහතිකයන් යටතේ GMP, HACCP වගේ ප්‍රමිති සහතික යටතේ තමයි මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් ඒ නිසා අපිට බය නැතුව මෙන්න මේ නිෂ්පාදනය ලබා ගන්න පුළුවන්. විටමින් Glow ABC එක ගැන කතා කරද්දි මේකේ අන්තර්ගත වෙලා තියෙන බීට්‍රූට් හරහා අපේ රුධිරයේ තියෙන ගැටලු තත්ත්වයන් වළක්වාගෙන අපේ සම පැහැපත් කරගන්න උපකාරී වෙනවා. ඒත් එක්කම මේකේ අන්තර්ගත වෙලා තියෙන කැරට් වල තියෙන විටමින් A සහ බීටා කැරොටින් මගින් අපේ සම හයිඩ්‍රේට් කරලා නිරන්තරයෙන්ම තෙතමනය රැක ගැනීමට උපකාරී වෙනවා. ඒත් එක්කම මේකේ අන්තර්ගත වෙලා තියෙනවා ඇපල් එක්ස්ට්‍රැක්ට්. ඉතින් මේ හරහා අපේ ශරීරයට අවශ්‍ය කරන කොලජන් සහ විටමින් C ලබා දීම තුළින් අපේ නිය පෙළ ශක්තිමත් කරනවා වගේම හිස කෙස් ශක්තිමත් කිරීමට ලොකු උදව්වක් වෙනවා. ඉතින් මේක මම හරි ආසාවෙන් භාවිතා කරන දෙයක්. මොකද මම මේ සප්ලිමන්ට් තුනම ගත්තට පස්සේ මම එකටම භාවිතා කරන්න ගත්ත මේ විටමින් A B C කියන ටැබ්ලට් එක. ඒකට හේතුව තමයි මේකේ අන්තර්ගත වෙලා තියෙන අන්තර්ගතයන් තුන ගත්තම ඒක මට හරිම විශ්වාසයි. ඉතින් මම මේක කලින් භාවිතා කරලා තිනවා නැචරල් දේවල් බ්ලෙන්ඩ් කරලා ජූස් එකක් විදියට. ඉතින් ඒකේ ප්‍රතිඵලත් එක්ක තමයි මම මේක භාවිතා කරන්න ගත්තේ. ඉතින් මේකේ ඇත්තටම ගොඩාක් හොඳ රිසල්ට්ස් තියෙනවා. ඔයාලට වගකීමෙන් භාවිතා කරලා බලන්න පුළුවන්. ඊට අමතරව මේකෙන් අපිට අපේ හෝමෝන් ඉම්බැලන්ස් එකක් තියෙන කෙනෙක් ඉන්නවා නම් මේ හරහා අපේ හෝමෝන බැලන්ස් කර ගැනීමේ හැකියාව තියෙනවා. ඒත් එක්කම ඩාර්ක් ස්පොට්, ඒත් එක්කම පිග්මන්ටේෂන් වගේ තත්ත්වයන් නිසා ඔයා පීඩාවට විඳින කෙනෙක් නම් මේ තත්ත්වයත් යථා තත්ත්වයට පත් කරගන්න මේක ගොඩාක් උපකාරී වෙනවා. ඒත් එක්කම අපේ වයස්ගත වීම පාලනය කිරීමක් සිද්ධ කරනවා. ඉතින් ඔයාලටත් පුළුවන් මේක භාවිතා කරලා බලන්න. ඒ විදිහට තමයි ABC එක ගැන මගේ අත්දැකීම ඔයාලට කියන්න තියෙන්නේ. මේ තමා ඊළඟට මම ආසම සප්ලිමන්ට් එක විටමින් C මිලිග්‍රෑම් 1000 තමයි මේකේ අන්තර්ගත වෙලා තියෙන්නේ. ඉතින් විටමින් C කියන්නේ ඔයාලා මාත් එක්ක හිටියා නම් මගේ YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා සිටියා නම් මං විටමින් C ගැන නිරන්තරයෙන්ම වීඩියෝ කරලා තියෙනවා, ඔයාලව දැනුවත් කරලා තියෙනවා. විටමින් C කියන්නේ මම කාලයක සිට නිරන්තරයෙන්ම මේ වෙනකම්ම භාවිතා කරපු සප්ලිමන්ට් එකක්. ඉතින් මේ හරහා මගේ ඉමියුනිටි එක බූස්ට් වෙලා තියෙනවා කියලා මට අත්දැකීම් වලින් ලැබිලා තියෙනවා. මොකද මේ මගේ කොණ්ඩේ ටිකක් දිගයි. එතකොට කොණ්ඩේ වේලෙන්න වෙලා යනවා. ඒවත් එක්ක මට නිතරම මේ සෙම ප්‍රතිශ්‍යාව වගේ තත්ත්වයන් ඇති වෙනවා. ඉතින් ඒක මම නිරන්තරයෙන්ම වළක්වා ගන්න නිසා කන්ට්‍රෝල් කරගන්න මේ විටමින් C හරහා. ඉතින් විටමින් C කියන්නේ අපි දන්නවා. ඒ වගේම මේ විටමින් C එක කියන්නේ හොඳ ඇන්ටි ඔක්සිඩන්ට් එකක්. ඒත් එක්කම අපේ කොලජන් ප්‍රොඩක්ෂන් එක වැඩි කිරීමට ලොකු සපෝට් එකක් දෙනවා මේ විටමින් C හරහා. ඒත් එක්කම අපේ සන් ටැන්, සන් බර්න් වගේ තත්ත්වයන් තියෙනවා නම් යථා තත්ත්වයට හරි ඉක්මනට පත් කරගන්න මේ විටමින් C ගොඩාක් උපකාරී වෙනවා. ඉතින් විටමින් C කියන්නේ දිනපතාම ගන්න අතිශයම සුදුසු සප්ලිමන්ට් එකක්. ඉතින් මම වගකීමෙන් ඒක ඔයාලට රෙකමන්ඩ් කරනවා. ඉතින් ඔයා විටමින් C භාවිතා කරන්නේ නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම විටමින් C භාවිතයට ගන්න. ඒ හරහා ඔයාට ගොඩාක් ප්‍රතිලාභ ලැබෙනවා. ඔයාගේ ඉමියුනිටි බූස්ට් වෙන එක, ඔයා ඒ හරහා ඔයාව ලෙඩ රෝග ගොඩකින් ඔයාව ආරක්ෂා කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් විටමින් C එකේ මේක තනිකරම නැචරල් එක්ස්ට්‍රැක්ට් වලින්.. සප්ලිමන්ට් එක නිර්මාණය කරලා තියෙන, නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඉතින් අපිට වගකීමෙන් අරගෙන භාවිතා කරන්න පුළුවන්. කිසිම අපි සාමාන්‍යයෙන් කඩෙන් ගන්න දේවල් වල ඒකට වර්ණක අන්තර්ගත කරලා තියෙන්න පුළුවන්, ෆ්ලේවර්ස් ඉන්ක්ලූඩ් කරලා තියෙන්න පුළුවන්. ඉතින් ඒ හරහා අපිට මේ අපි ලබා ගන්න උත්සාහ කරන දේට අමතරව අපිට මොන හරි සයිඩ් ඉෆෙක්ට් ඇති වෙන්න පුළුවන්. හැබැයි මේක භාවිතා කරද්දී අපිට කිසිම බයක් වෙන්න දෙයක් නෑ. මොකද 100%ක් නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් භාවිතා කරලා තියෙන කියලා වගකීමෙන් අපිට රෙකමන්ඩ් කරන්න පුළුවන් සිලොන් සයන්ස් ආයතනය. ගොඩාක් සර්ටිෆයිඩ් වෙලා තියෙනවා GMP, HACCP සහ ISO හරහා සර්ටිෆයිඩ් වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ මගේ දෙවෙනියටම ආස කරන සප්ලිමන්ට් එක විදිහට මම විටමින් C එක ඔයාලත් එක්ක බෙදාගත්තා. ඉතින් ඒත් එක්කම තමයි අපිට වැඩිපුරම වැදගත් වෙන්නේ අපේ සමේ නිරෝගී බව. ඉතින් සමේ නිරෝගී බව තවදුරටත් වැඩි කර ගැනීමට මෙන්න මේ බ්‍රයිට් බූස්ටර් කියන ප්‍රොඩක්ට් එකෙන්, සප්ලිමන්ට් එකෙන් ලොකු සපෝට් එකක් හම්බ වෙනවා. අපිට ලස්සන නිරෝගී ස්කින් එකක් තියෙනවා කියන්නේ අපි හරි කැමති නේද? ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් තමයි ෆේස් එක අපිට ෆෙයා කරගන්න විවිධාකාර නිෂ්පාදන තිබුණත් අපිට මේ ඊවන් ස්කින් ටෝන් එකක් අපේ මුළු ශරීරයටම ලබා ගැනීම හරිම අපහසු කාර්යයක්. අපි ජීවත් වෙන පරිසරයත් එක්ක. ඉතින් මේ හරහා අපිට මුළු ශරීරයම එක්කම ලස්සන කලර් එකට ගන්න පුළුවන්. මේක මාස 3ක් වගේ කාලයක් අවම වශයෙන් ලබා ගැනීම. ඉතින් මේක සාමාන්‍යයෙන් භාවිතා කරන්න තියෙන්නේ දවසට දෙකක් ගන්න තියෙනවා. කැප්සූල් එක ගානේ දවසට දෙකක් ගන්න තියෙනවා. විටමින් A B C capsule එක නම් දවසට එකක් තමා ලබා ගන්න ඕනේ. එතකොට මේකේ 60ක් තියෙන මේක මාස දෙකක් පාවිච්චි කරන්න පුළුවන්. මේක මාසයක් භාවිතා කරන්න පුළුවන්. ඒත් එක්කම විටමින් C එකෙත් 60ක් අන්තර්ගත වෙලා තියෙනවා. මේකත් දවසට එක බැගින් ඔයාලට මාස දෙකක් භාවිතා කිරීමේ හැකියාව තියෙනවා. මේක මේ ඇතුලේ සප්ලිමන්ට් එකක් මොන වගේද තියෙන්නේ කියලා ඕනනම් පෙන්නන්නම්. මම මේක ටිකක් පීලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ වගේ එකක් තමා තියෙන්නේ. මේක ඇවිල්ලා ABC glow එක. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේක මේ අපිට මේ විදිහට ඈඩ් කරලා විවෘත කරලා ඉවරලා මේකේ තියෙන කුඩු එක දාලා ඩ්‍රින්ක් එකක් හදාගන්නත් පුළුවන්. හරිද? මේක මේ තියෙන ඒවල ඉන්ග්‍රීඩියන්ට්ස් වල කලර් එක තමයි මේකට ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ බ්‍රයිට් බූස්ටර් එකේ බලන්නකෝ තියෙන ගෝල්ඩ් කලර් එක මේකේ අර අපි කහ එහෙම ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා කියලා තියෙනවනේ. එතකොට ඒ නැචරල් කලර් එක තමයි මේකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා මේක 100%ක් නැචරල් කියලා මේක ටැබ්ලට් එක දැක්කම අපිට කියන්න පුළුවන්. ඒත් එක්කම ඔහොම ඉන්න විටමින් C එක, විටමින් C එකෙත් මේ ඔරෙන්ජ් කලර් එකට ළඟ කලර් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට මේ විදිහට ටැබ්ලට් එක ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කැමති විදිහකට මේක භාවිතා කිරීමේ හැකියාව තියෙන එකත් ඔයාලට ලැබෙන ලොකු බෙනිෆිට් එකක්. ඉතින් පැහැපත් වෙන්න, නිරෝගීව පැහැපත් වෙන්න සප්ලිමන්ට් හොය හොය හිටපු අයට වගකීමෙන් විශ්වාසයෙන් රෙකමන්ඩ් කරන්න පුළුවන් සප්ලිමන්ට් තුනක් තමයි මම අද ගෙනාවේ. ඉතින් ඔයාලට පුළුවන් කිසිම සයිඩ් ඉෆෙක්ට් එකක් ඇති වෙන්නේ නෑ. ඒකට හේතුව තමයි මේක 100%ක් නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් සකස් කරලා තියෙන නිසා, සියලුම තත්ත්ව සාධකයන් යටතේ තමයි මේක නිෂ්පාදනය කරලා තියෙන නිසා ඔයාලට වගකීමෙන් අරගෙන භාවිතා කරන්න පුළුවන් කිසිම සයිඩ් ඉෆෙක්ට් එකක් ඇති වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට මේ නිෂ්පාදන මිලදී ගැනීමට අවශ්‍ය නම් libertystore.lk හරහා මිලදී ගැනීමට පුළුවන්. මේ පහත දුරකථන අංක හරහාත් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ වෙද්දිත් භාවිතා කරලා තියෙන කෙනෙක් ඉන්නවා නම් ඔයාලගේ අත්දැකීම් කමෙන්ට් හරහා ෂෙයා කරගන්න. මොකද තව කෙනෙක්ට ඒක වටින දෙයක් වෙයි. ඉතින් මං හිතනවා අද වීඩියෝ එකත් ඔයාලට මොකක් හරි වටිනාකමක් එකතු වෙන්න ඇති කියලා. ඉතින් ආයෙත් දවසක මේ වගේ වටිනා වීඩියෝ එකක් අරන් එන බලාපොරොත්තුවෙන් අදට ගිහිල්ලා එන්නම්. හැමෝටම ගොඩාක් ආදරේ..